අපේ ගෙවතුම ගාවේ තියෙන මිරිස්ව ගාවක් කාලයක් තිස්සේ අස්වැන්න දීලා මෙන්න මේ තත්ත්වෙටපත් වෙච්චි මිරිස්ව ගාවක් දැන් මේ තියෙන මිරිස්ව ගාව සාමාන්‍යයෙන් අවුරුදු එකහමාරකට දෙහිකට කිට්ටු මිරිස්ව ගාව සෑහෙන කාලයක් අස්වැන්න දීලා තමයි ගස් මේ තත්ත්වෙටපත් වෙලා තියෙන්නේ අපි කොහොමද නැවත මෙන්න මේ තත්ත්වෙටපත් කරගන්නේ කියලා තමයි මම අද කියලා දෙන්න යන්නේ සියලු දෙනාටම සුබ දවසක් මම අදත් කියලා දෙන්න යන්නේ ගෙවතු වගාවේදී අපිට ගොඩක්ම වැදගත් වෙන කාරණයක් අපේ ගෙවතු වගාවේ තියෙන මිරිස්ව ගාවක් කාලයක් තිස්සේ අස්වැන්න දීලා මෙන්න මේ තත්ත්වෙටපත් වෙච්චි මිරිස්ව ගාවක් අපි කොහොමද නැවත මෙන්න මේ තත්ත්වෙටපත් කරගන්නේ කියලා තමයි මම අද කියලා දෙන්න යන්නේ දැන් මේ තියෙන මිරිස්ව ගාව සාමාන්‍යයෙන් අවුරුදු එකහමාරකට දෙහිකට කිට්ටු මිරිස්ව ගාව සෑහෙන කාලයක් අස්වැන්න දීලා තමයි ගස් මේ තත්ත්වෙටපත් වෙලා තියෙන්නේ අපි අද බලමු මේ වගේ තත්ත්වයකටපත් වෙච්ච වගාවක් අපිට නැවත තිරිහන් කරලා ගන්න පුළුවන්ද අපි තිරිහන් කරනවා කියන්නේ සාමාන්‍යයෙන් නැවත පළදාව දෙන එහෙම නැත්නම් අස්වැන්න දෙන තත්ත්වයකට අපිටපත් කරගන්න පුළුවන්ද කියලා මේ වගේ වගාවක් අපිට අස්වැන්න දෙන තත්ත්වයකටපත් කරගන්න පුළුවන් අපි දැන් මේ වගේ අවස්ථාවක මුලින්ම දැඩි කප්පාදුවක් කරන්න ඕනේ දැඩි කප්පාදුවක් කරනවා කියන්නේ සාමාන්‍යයෙන් කොළ සියල්ලම ඉවත් වෙන්න අපි කප්පාදුවක් කරනවා මෙන්න මේ විදිහට අපි මේ කප්පාදුව කරද්දී ප්‍රධාන අතු සියල්ලම ඉවත් වෙන්න කප්පාදු කරන්න ඕන මෙන්න මේ විදිහට ඊට අමතරව මේ පත්‍ර සියල්ලම ඉවත් වෙන විදිහට අපි කප්පාදු කරන්න ඕන ඒකට හේතුව තමයි සාමාන්‍යයෙන් යම් යම් රෝග තිබුණොත් එහෙම මේ පත්‍රවල සමහර විට දිලේර රෝග තියෙන්න පුළුවන් ඒ වගේ රෝග තිබුණොත් එහෙම ඒ පත්‍ර සියල්ලම ඉවත් කරපුවාම අපිට මේ වගාව නැවත තිබුණු තත්ත්වයට ගන්න පුළුවන් වෙනවා දැන් මේ ඔබ දකින වගාව මීට මාස කීපයකට ඉස්සරලා මෙන්න මේ විදිහට තිබුණු වගාවක් තමයි ඔබ අද මේ විදිහට දකින්නේ. ඒ කියන්නේ දැන් මේ මිරිස් වගාවට අවුරුදු එකහමාරකට වැඩි කාලයක් ගත වෙලා තියෙනවා. මේ අවුරුදු එකහමාරක් තිස්සේ අස්වැන්න දුන්නාට පස්සේ මිරිස් වගාව සාමාන්‍යයෙන් අස්වැන්න දෙන්නේ නැතුව වගාවේ කිසිම වර්ධනයක් නැතුව කොළ ටික කහපාට වෙලා අලුතෙන් කොළ එන්නේ නැතුව පරිහානියටපත් වෙනවා. අන්න ඒ අවස්ථාවේදී අපිට පුළුවන් මම මේ අද කියලා දෙන විදිහට මිරිස් වගාව කප්පාදු කරලා මෙන්න මේ වගේ නැවත අස්වැන්න දෙන තත්ත්වයකට මේ මිරිස් වගාවපත් කරගන්න. හරි. එහෙනම් අපි දැන් බලමු අපි කොහොමද මේ මිරිස් වගාවක් නිවැරදිව කප්පාදු කරලා නැවත අස්වැන්න ගන්න තත්ත්වයට පත් කරගන්න කියලා. මේ මිරිස්වගාව කප්පාදු කරද්දී මම මේ වීඩියෝ එකේ පෙන්වන විදිහට මිරිස්වගාව කප්පාදු කරනවා. මේ කප්පාදු කරද්දී අපි සාමාන්‍යයෙන් මිරිස් ගහ අපිට ඕන ආකාරයට රවුම් වෙන්න හරි හතරස් වෙන්න හරි අපිට ඕනම ආකාරයකට අතු ටික කප්පාදු කරන්න පුළුවන්. මේකේ තියෙන වැදගත්ම දේ තමයි මේ අතු කප්පාදු කරද්දී අනිවාර්යයෙන්ම මිරිස්වගාවේ තියෙන සියලුම කොළ ඉවත් වෙන විදිහට අපි කප්පාදු කරන්න ඕනේ. ඒකට හේතුව තමයි සාමාන්‍යයෙන් දිලීර රෝග වගේ මේ පත්‍රවල තිබ්බොත් එහෙම
නැවත අපේ අලුතෙන් එන වගාවටත් මේ රෝගය එන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් කරන්නේ මේ සියලුම පත්‍ර ටික ඉවත් වෙන විදිහට මිරිස් වගාව කප්පාදු කරලා මේ පත්‍ර ටිකත් ඉවත් කරනවා. ඉවත් කරලා ඉවර වෙලා බඳුරක තිබ්බත් බිම තිබ්බත් අපි නැවත පස බුරුල් කරලා බිම තියනවා නම් මං අද මේ පෙන්වන විදිහට බඳුනක තියනවා නම් බඳුනේ කෙලවරෙන් අඟල් දෙකක ඊතර ප්‍රමාණයක් වටේට පස් ටික බුරුල් කරලා මම මේ කියලා දෙන විදිහරම වගාව ඉදිරියටම කරගෙන යන්න පුළුවන්. දැන් මේ විදිහට අපි ගස් ටික කප්පාදු කරගත්තට පස්සේ අපි මේ ගස් වටේ තියෙන පස හොඳට බුරුල් කරලා දෙන්න ඕනේ. මෙන්න මේ විදිහට හොඳට ගහට අඟල් 6ක් 8ක් විතර ඈතින් මෙන්න මේ වටේ පස් ටික අපි හොඳින් බුරුල් කරනවා. එහෙනම් පස් ටික බුරුල් කරගත්තට පස්සේ අපි කාබනික පොහොර අපි පස්සට හොඳින් එකතු කරන්න ඕනේ. මේ කාබනික පොහොර විදිහට අපිට ගොම, කුකුල් පොහොර, කොම්පොස් මේ වගේ දෙයක් එකතු කරගන්න පුළුවන්. කාබනික පොහොර එකතු කරලා නැවත අපි පස මෙන්න මේ විදිහට කාබනික පොහොර ටික කලවම් වෙන පස පිරලීම සිද්ධ කරනවා. මේ විදිහට පස්සේ පෙරලීමෙන් පස්සේ අපි නැවත පාත්‍ය සකස් කර ගැනීම සිද්ධ කරන්න ඕන. අපිට පුළුවන් මෙන්න මෙහෙම මේ වටේ තියෙන පස් ටික මෙන්න මේ විදිහට කෙරවලට හිටින්න දාලා අපිට පාත්‍ය සකස් කර ගන්න පුළුවන්. මේ විදිහට සියලුම කොළ ටික ඉවත් වෙන විදිහට අපි ගස් ටික කප්පාදු කරාට පස්සේ අපි බඳුනක තිබ්බා. එහෙම නැත්නම් බිම තියෙන වගාවක උනත් අනිවාර්යයෙන්ම මෙන්න මේ මම පෙන්නන විදිහට වටේට පස බුරුල් කරලා දෙන්න ඕනේ. මේ පස බුරුල් කරලා දෙද්දී බිම තියෙන වගාවක නම් මිරිස් ගහේ ඉඳලා අඟල් 8ක් විතර දුරින් තමයි අපි පස් ටික බුරුල් කරලා දෙන්න ඕනේ. එතකොට බඳුනක තියෙන වගාවක නම් අපි බඳුනේ කෙරවලින් මේ විදිහට කෝටු කෑල්ලකින් හරි මුල්ලුවකින් හරි අපි පස් ටික බුරුල් කරලා දෙන්න ඕනේ. මේ පස් බුරුල් කරලා දීලා අපිට මේකට කාබනික පොහොර විදිහට ගොම, කුකුල් පොහොර මේ වගේ ඕනම දෙයක් යොදා ගන්න පුළුවන්. දැන් බොහෝ දෙනෙකුගේ අදහසක් තියෙනවා මේ ගොම, කුකුල් පොහොර එහෙම දාපුවම මිරිස් කොරි වෙනවා කියලා. නෑ, එහෙම කොරි වෙන්නේ නෑ. සාමාන්‍යයෙන් අපි සියලුම වගාවන් වලට මේ ගොම, කුකුල් පොහොර යොදා ගන්නවා. මිරිස් වගාවන් වලට, කොච්චි වගාවන් වලට, මේ සියලුම වගාවන් වලට. ඉතින් මිරිස් කොරීම සිද්ධ වෙන්නේ සාමාන්‍ය සුදු මැස්සෝ, සැලමැක්කෝ, කුඩිත්තෝ මේ වගේ සත්තුන්ගේ හානිය නිසා තමයි මිරිස් කොරීම සිද්ධ වෙන්නේ. ඒ වගේම නිවසේදී හදාගන්න පුළුවන් කාබනික දියර පොහොර විදියට වැටමාරකොළ දියර පොහොර එක, කෙසෙල් එලි පොහොර දියර පොහොර එක, ඒ වගේ වර්ගත් අපිට යොදන්න පුළුවන්. ඊට අමතරව අපිට බිත්තර කටු, මස් මාළු හොදන වතුර මේ වගේ වර්ගත් අපිට වගාවට යොදාගන්න පුළුවන්. අද වෙද්දී හරියටම අපි මිරිස් වගාව කප්පාදු කරලා දින 14ක් ගත වෙලා තියෙනවා. දැන් අපිට පේනවා හොඳින් මේ වෙද්දී දළු වර්ධනය වීම සිද්ධ වෙගෙන යනවා. දැන් අපි මේ අවස්ථාවේ අනිවාර්යයෙන්ම දින 4කට වතාවක් අපි කාබනික ක්‍රිම විකර්ෂක වගාවට යොදාගෙන යන්න ඕනේ. දැන් අපි මේ වගාව මුලින්ම දකී තිබේ කහ පාට කොළ. දැන් නමුත් නිල් පාටට නැවත අලුතෙන් මේ වෙද්දි දළු එනවා. කාබනික ක්‍රිම විකර්ෂක යොදාගෙන යන ගමන් අවශ්‍ය පරිදි ජල සම්පාදනය මේ වගාවට සිද්ධ කරගෙන යනවා. මේ මිරිස් වගාව කප්පාදු කරගෙන අතර දින 24ක් ගත වෙලා තියෙනවා. දැන් අපිට දැක ගන්න පුළුවන් හොඳින් කොළ වර්ධනය වීම සිද්ධ වෙනවා. ඊට අමතරව සාමාන්‍යයෙන් සමහර තැන්වල අපිට මලුත් වර්ධනය වීම දැක ගන්න පුළුවන්. දැන් අපි කරන්නේ දින 4කට වතාවක් කාබනික ක්‍රිම විකර්ෂක යොදාගෙන යන ගමන් අවශ්‍ය පරිදි අපි ජල සම්පාදනය සිද්ධ කරගෙන යනවා.
අපි දැන් හරියට මේ මිරිස් ගස්ටිය කප්පාදු කරන් අදට දින 30ක් වෙනවා. අපි අද මේ මිරිස් වගාවට වැටමාරකුණ අමෝය යොදන්න යන්නේ මෙන්න මේ විදිහට. වැටමාරකුණ සාමාන්‍ය දළු ලී සමග අපි අපිට මෙන්න මේ විදිහට වගාවට යොදා ගන්න පුළුවන්. මේ යොදාද්දී අනිවාර්යෙන් මේ ගහේ ඉඳලා අඟල් දෙකක් විතර මෙහයින් වැටෙන්න තමයි අපි යොදාගෙන ඉන්නේ සිද්ධ කරන්න ඕනේ. හරි දැන් අපි මේ විදිහට ගස් ටික කප්පාදු කරලා පොහොර යෙදුවාට පස්සේ අපිට දැක ගන්න පුළුවන් සින 5ත් 7ත් අතර කාල සීමාවෙදී මෙන්න මේ විදිහට අලුතෙන් දළු වෙනවා. අපි මේ අවස්ථාවේ ඉඳන්ම කාබනික කෘමි විකර්ෂක අනිවාර්යයෙන්ම වගාවට යොදාගෙන යන්න ඕනේ. මේ කාබනික කෘමි විකර්ෂක අපි වගාවට යොදාගද්දී අපිට පුළුවන් සබන් වතුර වල ඉඳන්ම වගාවට යොදා ගන්න පුළුවන්. මේ සබන් වතුර යොදා ගන්නවා නම් සන්ලයිට් වගේ සබන් වර්ගයක් තමයි අපි යොදා ගන්න ඕනේ. සාමාන්‍ය සන්ලයිට් සබන් කුඩු යොදා ගන්නවා නම් වතුර ලීටරයකට උපරිම තේ හැඳි භාගයක් තමයි අපි යොදා ගන්නෙ. මෙතන ඉඳන් අපි දින 4කට වතාවක් අනිවාර්යයෙන්ම කාබනික කෘමි විකර්ෂක යොදාගෙන යන්න පුළුවන්. අපිට පුළුවන් පළවෙනි දවසේ සබන් වතුර යොදන්න පුළුවන්. දෙවෙනි දවසේ කොහොම නිස්සාරණ යොදන්න පුළුවන්. තුන්වෙනි දවසේ සුදු ලුණු බික් පහක් රතු ලුණු බික් පහක් අරගෙන වතුර ලීටරයකට දාලා මේක බ්ලෙන්ඩර් කරලා ඒ මිශ්‍රණය අපිට ස්ප්‍රේ කරන්නත් පුළුවන්. ඊට අමතරව අපිට වෙළඳ පොලෙන් සාමාන්‍යයෙන් ඔය අඩුවට තියෙන දුම්කලයක් ගෙනලා වතුර ලීටර 2කට විතර වගේ දාලා මේක තම්බලා එම මිශ්‍රණයේ කොටස් 6කට වතුර කොටස් 4ක් එකතු කරලා අපිට වගාවට ස්ප්‍රේ කරගෙන යන්නත් පුළුවන්. දැන් මේ යොදා ගන්න දියර පොහොර වර්ග අනිවාර්යයෙන්ම සතියකට සැරයක් වගාවට අපි යොදා ගන්න ඕනේ. යොදන කාබනික පොහොර වර්ග අපි සාමාන්‍යයෙන් දින 14කට වතාවක් යොදා ගන්න ඕනේ. Thank you.
දැන් මම මේ මිරිස් වගාව කප්පාදු කරන්නේ 2020 ඔක්තෝබර් 26 වෙනිදා දැන් අද 2021 ජනවාරි 4 වෙනිදා දැන් මාස 3කටත් වැඩි මේ වීඩියෝ එකට ඉතින් ගොඩක් මහන්සිලා කරපු වීඩියෝ එකක් දැන් මේ කප්පාදුවෙන් පස්සේ සාමාන්‍ය දින 4කට වතාවක් කාබනික කෘමි විකර්ෂක දාගෙන එමින් ඊට අමතරව අවශ්‍ය පරිදි ජල සම්පාදනය සිද්ධ කරමින් සතියකට වතාවක් කාබනික කෘමි විකර්ෂක වගාවට යොදා ගනිමින් දින 14කට වතාවක් කාබනික පොහොර පසර එකතු කරමින් කරගෙන යන වගාවක් මාස 2කමාරක් 3ත් 4 කාලයක් තුළ මෙන්න මේ තත්ත්වයට අපිට පත් කරගන්න පුළුවන් වෙනවා මේ වගාව නම් මේ තත්ත්වයට පත් කරගන්න මට මාස 3ක කාලයක් ගිහිල්ලා තියෙනවා ඔබටත් මාස 2කමාරක් මාස 3ත් 4 කාලයකදී මෙන්න මේ තත්ත්වයකට පත් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට හරියට මිරිස් වගාව කප්පාදු කරගෙන නඩත්තු කරගෙන ආවත් එහෙම අපිට අවුරුදු 3ත් 5ත් 4 කාල සීමාවක් මිරිස් වගාවකින් අස්වැන්න ගන්න පුළුවන් ගෙවතු වගාවකදී වැදගත්ම දෙයක් වෙන්නේ කාබනික පොහොර දින 14කට වතාවක් වගාවට එකතු කරමින් ඊට අමතරව සතියකට පමණ වතාවක් කාබනික කෘමි විකර්ෂක එකතු කරමින් අවශ්‍ය පරිදි ජල සම්පාදනය සිදු කරමින් වගාව කරගෙන යන එක තමයි ගොඩක්ම වැදගත් වෙන්නේ මෙවැනිම වීඩියෝ 400ක් නැරඹීමට YouTube එකේ ඔබට පුළුවන් ගෙවතු වගාව නිහල් අතුපැල කිරීම නිහල් කාබනික වගාව නිහල් රාම්බ වගාව නිහල් මේ ඕනම විදිහකට සර්ච් කරලා ඔබට පුළුවන් මගේ තියෙන වීඩියෝ 400ම නරඹන්න इतिम मे वीडियो हेकिनम शेयर लाइक करना कमेंट करना तवा तुपड़ जनगण दिनों कमेंट करना अनिवार्य मम पी लादी सिद्ध करना इतिम बहुम स्तुति इधर मेवनी वीडियो लिंग हमें दासी समुगण उपसी दिनाड़ शुभ दवासा।